ඉංග්‍රීසි ක්ලාස් එකකට යන්නේ නැතුව ඉංග්‍රීසි ඉගෙන ගන්න මේ වාක්‍ය විෂය හොඳටම ඇති. ඒ නිසා මේක ඉවරනකම් බලන්න. මම ප්‍රියංකර chat box YouTube channel එකේ උමේෂ් ප්‍රියංකර. He lives behind the market. He lives behind the market. එයා පොළ පිටිපස්සේ තමයි ජීවත් වෙන්නේ. ඒ කියන්නේ එයාගේ ගෙවල් තියෙන පොළ පිටිපස්සේ වෙන්න ඇති. ඒක නිසා තමයි එහෙම කියන්නේ. He lives behind the market. එතකොට ඔයා ජීවත් වෙන්නේ පොළ පිටිපස්සේ කියලා කියන්න ඕන නම් I live behind the market. I live behind the market. මේක නම් හරිම සරල වාක්‍යයක්. Where does he live? Where does he live? එයා කොහෙද ජීවත් වෙන්නේ? එයා කොහෙද ජීවත් වෙන්නේ කියලා තමයි මේ අහන්නේ. සාමාන්‍යයෙන් ඕනම කෙනෙක් හම්බුනොත් එහෙම අපි සාමාන්‍යයෙන් විශේෂයෙන්ම කරලා අහන ප්‍රශ්නයක් නේ මේක. Where does he live? Where does he live? එයා කොහෙද ජීවත් වෙන්නේ? Where do you live? Where do you live? ඔයා කොහෙද ජීවත් වෙන්නේ? වගේ ආදේශ කරලා කියන්න පුළුවන්. Let her play with her friends. Let her play with her friends. ඇයට ඉඩ දෙන්න එයාගේ යාළුවොත් එක්ක සෙල්ලම් කරන්න. එයාට ඉඩ දෙන්න එයාගේ යාළුවොත් එක්ක සෙල්ලම් කරන්න. සමහරට පාඩම් කරලා ඉවර වුණාට පස්සේ ප්‍රශ්නයක් නැහැ නේ කොහොම සෙල්ලම් කරන එක. Let her play with her friends. එයාට ඉඩ දෙන්න එයාගේ යාළුවොත් එක්ක සෙල්ලම් කරන්න. He is still very young. He is still very young. එයා තාමත් තරුණයි. එයා තාමත් ගොඩක් තරුණයි. තරුණයි කියන්නේ සාමාන්‍ය තරුණ වයස කියලා කියන අවුරුදු 20 20 ගණන් වල ඉන්න අය වගේ වෙන්න ඕනේ. He is still very young. වයසින් වැඩි වගේ මූණෙන් පේන්න තියෙනවා සමහර අය. ඒ වුණත් තරුණයි නම් එහෙම කියලා කියන්න බෑ. He is still very young. එයා තාමත් තරුණයි. ගොඩක් තරුණයි. Don't be cruel to your son. Don't be cruel to your son. Cruel කියන්නේ නපුරු කියන එකනේ. Don't be cruel to your son. ඔයාගේ පුතාට නපුරු වෙන්න එපා. ඔයාගේ පුතාට නපුරු වෙන්න එපා. එහෙම කියලා කියනවනේ. දැන් ඒක වෙනස් කරලා වාට කියන්න ඕන නම් ඔයාගේ දුවට නපුරු වෙන්න එපා කියලා. Don't be cruel to your daughter. Don't be cruel to your daughter. ඔයාගේ දුවට නපුරු වෙන්න එපා. That is better. That is better කියලා කියන්නේ ඒක වඩා හොඳයි කියලා අපි වාක්‍යයක් කියන්නේ සිංහලෙන්. That is better. ඒක වඩා හොඳයි. එහෙම කරන එක වඩා හොඳයි කියලා අපි කියනවානේ. That is better. මම ඔයාලට පස්සේ කතා කරන්නද? මම ඔයාලට පස්සේ කතා කරන්නද කියලා දුරකථන ඇමතුමක් අරන් තියලා කතා කර කර ඉඳලා නිකන් හරි කතා කරනවා. කතා කරලා ඇති වගේ කියලා දැනුත් අපි කියනවානේ. මම ඔයාලට පස්සේ කතා කරන්නද? Shall I call you later? Shall I call you later? කියලා ඔයා කියන්න ඕන. Shall I call you later? මම ඔයාලට පස්සේ කතා කරන්නද? එහෙම නැත්නම් ඔයාලට කියන්න ඕන නම් මම එයාට පස්සේ කතා කරන්නද? Shall I call him later? Shall I call him later? මම එයාට පස්සේ කතා කරන්නද? There is no signal. There is no signal. ඔයා දන්නවා සමහර පළාත්වල සමහර ගම් පළාත්වලට සිග්නල් කවරේජ් එක ගොඩක්ම මදි. නෙට්වර්ක් කවරේජ් එක ගොඩක් මදි. එහෙම නම් අපිට කියන්න පුළුවන් සිග්නල් නැහැ. සිග්නල් නැහැ කියලා කියන්නේ ෆෝන් එකට. There is no signal. There is no signal. සිග්නල් නැහැ. Your voice is not clear. Your voice is not clear. ඒ කියන්නේ ඔයාගේ කටහඬ පැහැදිලි නෑ. ඔයාගේ හඬ පැහැදිලි නෑ කියලා කියන්නේ අපි සමහර අය කතා කරනවා පැහැදිලි වෙන්නෙම නෑ. ඒක නිසා තමයි මෙතන කියලා දෙන්නේ your voice is not clear. ඔයාගේ හඬ පැහැදිලි නෑ. clear නෑ. ඉදිරි මාස කිහිපය තුල නම් ඔයාලට මේ වාක්‍ය හොඳටම දැනගන්න පුළුවන්. Give me a vote. Give me a vote. vote කියන්නේ ඡන්දයක් කියන එක. vote කියලා කියන්නේ ඡන්දයක් කියන එක. Give me a vote. මට ඡන්දයක් දෙන්න. මට ඡන්දයක් දෙන්න කියලා ඉල්ලගෙන එනවනේ. Give me a vote. මට ඡන්දයක් දෙන්න. Are you contesting this election? Are you contesting this election? දැන් ඔය ඡන්ද ඉල්ලන්න බලාපොරොත්තු වෙන අපේක්ෂකයෝ ඉන්නවනේ. අන්න ඒගොල්ලෝගෙන් තමයි අපි මේ ප්‍රශ්නේ අහන්නේ. Are you contesting this election? ඔයා මේ මැතිවරණයට තරඟ කරනවද? ඔයා මේ මැතිවරණයට තරඟ කරනවද? contest කියන්නේ තරඟ කරනවා කියන එක. this election කියලා කියන්නේ මේ මැතිවරණයට කියන එක. Are you contesting this election? මේක කියන්නේ ආයෙත් ඡන්දේ කිට්ටු වෙනකොට I couldn't come to the village after the election. I couldn't come to the village after the election. මට ගමට එන්න බැරි වුණා. මැතිවරණයට පස්සේ මට ගමට එන්න බැරි වුණා. ඒගොල්ලෝ බොරුවට හරි කියන්නේ කතාවනේ. I couldn't come to the village after the election. මට ගමට එන්න බැරි වුණා ඉලෙක්ෂන් එකට පස්සේ. එහෙම නැත්නම් ඡන්දෙට පස්සේ. මේක පාසල් යන ළමයින්ට නම් ගොඩාක් විශේෂ වාක්‍යයක්. There was an assessment. assessment කියන එක නම් හොඳටම දන්නවා. පැවරුම ඇගීම කියන එක. There was an assessment. ඇගීමක් තිබුණා. ඇගීමක් තිබුණාට පස්සේ බලනවා කාටද ලකුණු වැඩියෙන්ම තියෙන්නේ. එහෙම බලලා තමයි ගොඩක් වෙලාවට තහවුරු කරන්නේ. මෙයා තමයි හොඳ, මෙයා තමයි අඩුම ලකුණු ගන්න තියෙන්නේ කියලා. There was an assessment. ඇගීමක් තිබුණා. I can't believe what you say. I can't believe what you say. මට පිළිගන්න බෑ. ඔයා විශ්වාස කරන්න බෑ ඔයා කියන දේ. මට ඔයා කියන දේ විශ්වාස කරන්න බෑ කියලා අපි කියනවනේ.
තාමට විශ්වාස කරන්න බැරි જાතිය කතාවක් කවුරු හරි කිව්වොත් එම මට විශ්වාස කරන්න බෑ වගේ නේද? I can't believe you what you say. I can't believe you what you say. වගේ නේද මට පිළිගන්න විශ්වාස කරන්න බෑ. ඉස්කෝලේ යන කාලේදී නිකමට හරි ළමයි දෙන්නෙක් රණ්ඩු වුණොත් නැත්තම් රංචුවක් පිටින් රණ්ඩු වුණොත් කණ්ඩායමක් වශයෙන් හරි රණ්ඩු වුණොත් එහෙම ප්‍රින්සිපල් කියනව නේද? ඔයාගේ දෙමාපියන්ට කියලා ලියුමක් ලියවගෙන ඉන්න ලියුමක් අරන් එන්න කියලා. ඒක තමයි කියන්නේ you should bring a letter from your parents. You should bring a letter from your parents. ඔයාලගේ දෙමාපියන්ට කියලා ලියුමක් අරගෙන ඉන්න ඔයා. You should bring a letter from your parents. ඔයා ලියුමක් අරන් එන්න ඕන දෙමාපියන්ට කියලා. You were absent yesterday. You were absent yesterday. ඔයා ඊයේ ආවේ නෑ පැමිණියේ නෑ දැන්. පාසලේ කතාව මම කියන්නේ නිකන් හරි හිතලා බලන්න පාසලේදී ඊයේ නොදැනුවත් කොහොම හරි නොදන්නවා හරි කොහොම හරි ආවේ නැත්තම් absent mark එකක් වැටෙනවනේ. absent විදිහට mark කරනවනේ. ඉතින් ඒක තමයි කියන්නේ මෙතන you were absent yesterday. ඔයා ඊයේ පැමිණියේ නෑ ආවේ නෑ. May I leave a little early? May I leave little early? මම පොඩ්ඩක් වේලාසනින් යන්නද? මම පොඩ්ඩක් වේලාසනින් යන්න සමහරට පොළට යන්න පුළුවන්. රැකියාවක් කරන කෙනෙක් පොළට යන්න පුළුවන්. නැත්නම් එහෙම නැත්නම් විශේෂ රාජකාරී විශේෂ ගමනක් යන්න තියෙනවා කියලා හිතන්නකෝ එහෙම වුණොත් එහෙම May I leave little early කියලා ප්‍රධානියෙන් අහන්න පුළුවන්. May I leave little early? මම වේලාසනින් ටිකක් වේලාසනින් යන්නද? I have done everything. I have done everything. මම හැම දෙයක්ම කරලා නිම කරලා ඉවරයි කියන එක තමයි මෙතන කියන්නේ. I have done everything. වටනිකමට හරි කියන්න ඕන නම් ඇය හැම දෙයක්ම කරලා ඉවරයි. නිමා කරලා ඉවරයි කියලා. She has done everything. She has done everything. එහෙම කියලා කියන්න පුළුවන්. How many do you want? How many do you want? ඔයාලට කොච්චර ඕනේද? ඔයාලට කොච්චර ඕනද? ගණන් කරන්න පුළුවන් දේවල් නම් තමයි how many දාලා යොදන්නේ. many දාලා අහන්නේ. How many do you want? ඔයාලට කොච්චර ඕනද? ඔයාලට කොච්චර ඕනද? කඩේකට බඩු ගන්න ගියාම නම් මේ වගේ ගොඩාම වැදගත් වෙනවා. How many do you want? ඔයාලට කොච්චර ඕනද? When should I come? මම කවදද එන්න ඕන? එහෙම නැත්නම් අපිට ආයෙත් අහන්න පුළුවන් කීයටද මම එන්න ඕන කියන එක අහනවා නේද අපි? කීයටද මම එන්න ඕන? කවදද මම එන්න ඕන කියන ඒ අර්ථ දෙකටම ගන්න පුළුවන්. When should I come? When should I come? කවදද මම එන්න ඕන? කීයටද මම එන්න ඕන කියලා අහන්න කරන්න පුළුවන්. පහට පස්සේ සැලරි එක කොහොමද ගන්න හම්බ වෙන්නේ නැහැ කියලා හිතන්න. එයා පහට කලින් ආවේ නැත්නම් එයාට ගන්න බැරි වෙයි සැලරි එක. එහෙම නැත්නම් පඩිය ගන්න බැරි වෙයි කියලා කියනවනේ. අපි මේ වගේ කියන අවස්ථා තියෙනවනේ. If he doesn't come before 5. If he doesn't come before 5. පහට කලින් එයා ආවේ නැත්නම් he will be unable to take the salary. He will be unable to take the salary. එයාට සැලරි එක ගන්න බැරි වෙයි. එයාට සැලරි එක එහෙම නැත්නම් පඩිය ගන්න බැරි වෙයි. එයා බොස් එක්ක බැංකුවට ගිහිල්ලා. එයා බොස් එක්ක හොස්පිටල් එකට ගිහිල්ලා. එයා බොස් එක්ක ඩයලොග් එකට හරි මොකක් හරි කම්පැනි එකට මොකක් හරි දෙයකට ෂොප් එකකට ගියා කියලා හිතන්නකෝ. කොහොම හරි he has gone to the bank with the boss. එයා බොස් එක්ක බැංකුවට ගිහිල්ලා. එයා බොස් එක්ක බැංකුවට ගිහිල්ලා. The driver didn't come to take the salary. The driver didn't come to take the salary. Driver salary එක එහෙම නැත්නම් පඩිය ගන්න ආවේ නැහැ. මොනවාම හරි ප්‍රශ්නයක් වෙන්නේ නැති සමහරට කාත් එක හරි කොහේ හරි ගිහිල්ලා වෙන්නදී පඩිය ගන්න ආවේ නැහැ. How much did you give him? How much did you give him? ඔයා එයාට කීයක් දුන්නද? ඔයා එයාට කීයක් දුන්නද? අපිට ඕක වෙනස් කරලා කියන්න පුළුවන්. How much did he give her? How much did he give her? එයා කීයක් නම් එයාට ඇයට දුන්නද? එයා කීයක් නම් ඇයට දුන්නද? ගාන තමයි මෙතන කීයක් දුන්නද කියලා අහන්නේ. මම ඔහුට සල්ලි දීලා තියෙනවා. මම ඔහුට සල්ලි දීලා තියෙනවා. සමහරට මොනවාම හරි හේතු නිසා දුන්න වෙන්න පුළුවන් නේ. මම ඔහුට සල්ලි දීලා තියෙනවා. I have given him the money. I have given him the money. I have given him the money. මම ඔහුට සල්ලි දීලා තියෙනවා. එතකොට අපි කියන්නේ කොහොමද? අපි ඔහුට සල්ලි දීලා දෙනවා. අපි ඔහුට සල්ලි දෙනවා. අපි යාට සල්ලි දීලා දෙනවා කියලා කියන්නේ කොහොමද? We have given him the money. We have given him the money. ගෙදරදී ගහක් කපන්න ඕන වෙනකොට මොකක් හරි ගහක් මොනවාම හරි ගහ වහලට බරක් හරි එහෙම වෙන්න පුළුවන්. ඒ වගේ හේතුන් නිසා ගහ කපන්න ඕනි කියන්නකෝ. එතකොට ගහ කපන්න පොරවක් තියෙන්න ඕනේ. Give him an axe to cut this tree. Give him an axe to cut this tree. මේ ගහ කපන්න එයාට පොරව දෙන්න. මේ ගහ කපන්න එයාට පොරව දෙන්න කියන එක තමයි මෙතන කියන්නේ. Give him an axe. An axe කියන්නේ පොරවක් to cut this tree. මේ ගහ කපන්න. I won't be at home then.
I won't be at home then. මං ඒ වෙලාව වෙනකොට නම් ගෙදර ඉන්න එකක් නැහැ. ගෙදර ඉන්න එකක් නැහැ කියන එක තමයි කියන්නේ I won't be at home then. මම ඒ වෙලාව වෙනකොට ගෙදර ඉන්න එකක් නැහැ. වැඩට ගියාන් පස්සේ ඔයා කොහොමද ගෙදර රැඳෙන්නේ නැහැ නේ. ඉතින් ඒ වෙලාවේ කවුරු හරි ආවන් පස්සේ කොහොමත් ඔයාට කියලා දෙනවා මං ඒ වෙලාව වෙනම් ගෙදර ඉන්න එකක් නැහැ. I won't be at home then. A man will come at 7:30. A man will come at 7:30. මිනිස්සෙක් 7:30ට ඒවි. මිනිස්සෙක් 7:30ට ඒවි. මාව හම්බෙන්න කියලා මිනිස්සෙක් ඒවි 7:30ට. අර ඒ විදිහට අපි කියනවනේ. එතකොට අපි ඕක කියන්න ඕන වෙනවා ඔයාට 8ට ඒවි. A man will come at 8. A man will come at 8. ඒ විදිහට වෙලාව වෙනස් කරලා කියන්න පුළුවන්. එයා ඔයාට ඒ ගැන කියලා නැද්ද? එයා ඔයාට ඒ ගැන කියලා නැද්ද කියලා අපි කතාවට අහන වෙලාවල් තියෙනවනේ. එයා ඔයාට ඒ ගැන කියලා නැද්ද? මට නම් කිව්වා. එයා ඔයාට ඒ ගැන කියලා නැද්ද? Hasn't he told you about that? Hasn't he told you about that? මිනිස්සුන්ට ණය ගෙවා ගත්ත ණය ගෙවා ගන්න බැරි වුණාම කරන්නේ ගොඩක් වෙලාවට ඉඩම් කඩම් විකුණන එක තමයි. ඉතින් මෙතනත් වෙලා තියෙන එහෙම තමයි. Your father is going to pawn කියලා කියන්නේ උකස් කරනවා කියන එක. pawn the land කියලා කියන්නේ ඉඩම to pay the debt කියලා කියන්නේ ණය පියවන්න. එතකොට ඔයාගේ තාත්තා ඉඩම උකස් කරන්න යන්නේ ණය පියවන්න. Your father is going to pawn the land to pay the debt. Tell him to come and meet me on Wednesday. Tell him to come and meet me on Wednesday කියලා කියන්නේ මොකද්ද? එයාට කියන්න බදාදා ඇවිල්ලා මාව හම්බ වෙන්න කියලා. Wednesday කියන්නේ බදාදානේ. බදාදාට ඇවිල්ලා එයාට කියන්න මාව හම්බ වෙන්න කියලා. ඒ වගේ කියන අවස්ථා තියෙනවනේ අපි ওই වාක්‍ය නිරන්තරයෙන් වගේ කියන දේවල් ජොබ් මේ රැකියාවක ප්‍රධානියෙක් වගේ වුණා නම් ඉන්ටර්විව් එකකට කෙනෙක්ට කතා කරන්න ඕන නම් තමන් ඉන්න දවසක් බලලා එයාට ගෙන්න කියන්නේ. ඒක නිසා මෙතන කියන්නේ tell him to come and meet me on Wednesday. එයාට කියන්න බදාදාට ඇවිල්ලා මාව හම්බ වෙන්න කියලා. Isn't your father at home? Isn't your father at home? ඔයාගේ තාත්තා ගෙදර නැද්ද? ඔයාගේ තාත්තා ගෙදර නැද්ද? ඔයාගේ තාත්තා ගෙදර නැද්ද? එහෙම අහනවනේ අපි. Isn't your father at home? එතකොට අපි අම්මා ගෙදර නැද්ද කියලා අහන්නේ කොහොමද? Isn't your mother at home? අක්කා isn't your sister at home? Isn't your sister at home? ඔයාගේ අක්කා ගෙදර නැද්ද? ඒ වගේ තමයි. Isn't your father at home? ඔයාගේ තාත්තා ගෙදර නැද්ද? Then let's play. එහෙනම් අපි සෙල්ලම් කරමු. එහෙනම් අපි සෙල්ලම් කරමු කියලා කියන්නේ ඒ වගේම කියනවනේ එහෙනම් අපි කමු. Then let's eat කියලා කියනවා. Then let's eat. එහෙනම් අපි දුවමු. Let's run. Then let's run. ඒ වගේ වෙනස් කරලා ක්‍රියාපද දාලා කියන්න පුළුවන්. Then let's play. එහෙනම් අපි සෙල්ලම් කරමු. එයාට උණ හැදිලා ඉන්නේ. He has got fever. එයාට උණ හැදිලා ඉන්නේ කියන කතාව තමයි කියන්නේ. I have got fever. මට උණ හැදිලා ඉන්නේ. She has got fever. ඇයට උණ හැදිලා ඉන්නේ. එතකොට he has got fever කියන්නේ එයාට උණ හැදිලා ඉන්නේ. ඔහුට උණ හැදිලා ඉන්නේ. Why has he come? ඇයි එයා ඇවිල්ලා තියෙන්නේ? එහෙම කියලා අහනවානේ. ඔයාට නොදන්නවා ආවනම් එහෙම නැත්නම් ඔයා ආයතනික ප්‍රධානියෙක් නම් ඒත් අහනෝනේ ඇයි එයා ඇවිල්ලා තියෙන්නේ? මොකක් හේතුවක් නිසාද? මොකක්ද ප්‍රශ්නේ? Why has he come? ඇයි එයා ඇවිල්ලා තියෙන්නේ?